හැමෝම ස්මාර්ට් YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද අරගෙන ආවේ mid range ෆෝන් එකක් Samsung Galaxy A52s 5G කියන ෆෝන් එක. ඇත්තට මේක නතරනවා මේක හොඳ mid range ෆෝන් එකක්. මොකද මේක සාමාන්‍යයෙන් performance මේ budget මේ ගානට සරලන විදිහට ඇත්තටම හොඳ performance තියෙනවා මේ ෆෝන් එකේ. කැමරා quality එක යතින් බලහම RAM එක storage කොම එක බලහම මේකේ හොඳ ෆෝන් එකක් කියන්න පුළුවන්. cam එක display එක ඒ වගේම chipset එකත් එක්ක බලහම හොඳ ඒ කියන්නේ gaming වලට පවා හොඳ performance තියෙන ෆෝන් එකක්. මේක ගිය අවුරුද්දේ සැප්තැම්බර් වගේ තමයි රිලීස් කරලා තිබුණේ. ඇත්තටම මේ ෆෝන් එක all round එකක් කිව්වොත් තමයි නිවැරදි. මොකද මේක සාමාන්‍යයෙන් RAM එක cam එක කැමරා වගේම ඊළඟට display එක හොඳ චිප්සෙට් එක වගේම හොඳ performance තියෙන ෆෝන් එකක්. මේක සාමාන්‍යයෙන් අපිට මේ වගේ ගානකට ගන්න පුළුවන් බජට් ෆෝන් එකක් වුත් නෙවෙයි. ඇත්තටම දැන් මේ යන මාකට් එක බලවම නම් ඒක සාධාරණද කියන හිතම මට සැකයි. මේක ඇත්තටම හොඳ අංකල් 6.5 ඩිස්ප්ලේ එකක් තියෙනවා. හොඳ රිසොලූෂන් එකකුත් එක්ක මේක ඇත්තටම Samsung ලා සාමාන්‍යයෙන් මිලිඇම්පියර් 4500ක විතර බැටරිය තමයි දීලා තින්නේ. අපි මේ ෆෝන් එක මුලින්ම අන්බොක්ස් කරලා බලමු මේක කොහොමද මේකේ තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා අපි බලමු. හරි එහෙනම් මේ තියෙන්නේ මේක තමයි Samsung Galaxy A52s 5G ෆෝන් එක. හරි මේ කලර් එක නම් ඇත්තටම හොඳ ලුක් එකක් තියෙන කලර් එකක්. awesome violet මම හිතන්නේ කලර් එක මේක මේ රිලීස් කරලා තියෙන්නේ මේගොල්ලෝ. ඊළඟට තියෙන charging cable එක type C cable එක මේක මම හිතන්නේ type C cable එක. මේ තමයි volt 25ක fast charging adapter එක. මේක front camera එකත් 4K video recording තියලා තියෙනවා. සාමාන්‍ය මේක ඩිස්ප්ලේ එක තමයි ඩිස්ප්ලේ එකේ Corning Gorilla 5 glass එක දීලා තියෙනවා. ඒ වගේම AMOLED ඩිස්ප්ලේ එකක්. ඒකෙදී හොඳ view එකක් ගන්න අපිට වීඩියෝ ෆිල්ම් එකක් වුණා බලනකොට හොඳ ගේමින් වලදී එහෙම හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එකත් එක්ක. Samsung Galaxy A52s එක හරි එහෙනම් මෙන්න තියෙනවා Samsung Galaxy A52s එක. මේ කැමරා එක ගැන තමයි කැමරාව ඇත්තටම මෙගාපික්සල් 64කින් සමන්ත කැමරා එකක් තමයි තියෙන්නේ මේකේ. RAM storage 3ක් වගේ තමයි තියෙන්නේ. 4GB 6GB සහ 8GB විදිහට. මේක ඇත්තටම හොඳ mid range ෆෝන් එකක් වුත් නෙවෙයි. මොකද සාමාන්‍යයෙන් බජට් ෆෝන් එකක් වුණ එකට ඇත්තට මේක හොඳ මිලක් කියලා කියන්න පුළුවන්. මොකද මේකේ මේ ගැන කතා කරනවා නම් මේකේ සාමාන්‍යයෙන් හොඳ බජට් ෆෝන් එකක් කියන්න පුළුවන්. සාමාන්‍ය මිඩ් රේන්ජ් ෆෝන් එකක් විතර ගත්තාම මේකේ මොකද කැම් එක RAM එක ඒ වගේම චිප්සෙට් එක ඒ හැමදේම අතින් බලුවහම මේකේ හොඳ performance තියෙන කැමරා එකක් තියෙනවා. හොඳ performance තියෙන RAM එකක් තියෙනවා. මේක ඩිස්ප්ලේ එකත් ඇත්තටම හොඳ quality එකකින් තියෙනවා. ඩිස්ප්ලේ එකත් හොඳ quality එකකින් තියෙනවා. මේකේ මොකද හොඳ resolution එකක් එක්ක තියෙන මේක. සාමාන්‍යයෙන් හොඳ AMOLED ඩිස්ප්ලේ එක තියෙන ඕන හොඳම quality එක තියෙනවා මේකේ. මේකේ fingerprint sensor එකත් ඇවිල්ලා තියෙන ඩිස්ප්ලේ එක තමයි optical ඩිස්ප්ලේ එකටම ඇහිලා තියෙනවා මේකේ. මේකේ ඩිස්ප්ලේ එකටම ඇහිලා තියෙනවා fingerprint එක. කලින් A52 එකේ වගේම ඒ විදිහටම මේක හොඳ mid range ෆෝන් එකක් වෙන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් iPhone 11 එක iPhone SE එක වගේ සාමාන්‍යයෙන්
ගන්න ඉන්න කෙනෙකුට දැන් ඇත්තටම මේක බජට් ෆෝන් එකක් කිව්වට මේක සාමාන්‍ය ලංකාවේ මුදලින් තිබුණේ කලින් තිබුණේ මේක ඒ කියන්නේ ලංකාවේ මුදලින් ආවේ මුලින්ම 98000ත් 1,50,000ත් අතර වගේ ගානකට තමයි මේක ගියේ ගොඩක් shops වල. මේක සාමාන්‍යයෙන් Samsung Galaxy A52 ගත්ත එක බලමු හොඳ ෆෝන් එකක් කියන්න පුළුවන්. හොඳ තත්ත්වයේ dust and wash resistant පහසුකමක් දීලා තියෙනවා. ඇත්තටම හොඳ ෆෝන් එකක් කියන්න පුළුවන්. මොකද මේ ගානකට මේ වගේ ගානකට ගන්න පුළුවන් හොඳ ෆෝන් එකක් මේක. සාමාන්‍යයෙන් ඇත්තරම මේක කලින් තිබුණ ගානට වඩා 130කින් විතර වැඩි වෙන්න ඉඩ තියෙනවා. මොකද මේ තත්ත්වයත් එක්ක ඩොලර් එක වැඩි වීමත් එක්ක මේක සාමාන්‍යයෙන් ඇත්තටම ගොඩක් shops වල ස්ටොක් නැහැ. මොකද ඒ තරම් හොඳ මාකට් එකක් තිබෙන මේ ෆෝන් එකට ලංකාවේ මුදලින් 1,14,000කට වගේ ගන්න පුළුවන් නම් ඇත්තටම මේක සාමාන්‍ය හොඳ ගානක්. මොකද මේ යන මාකට් එකත් එක්ක බලවම සාමාන්‍ය මට මම පෞද්ගලික විතර විදිහට සාමාන්‍ය මේක ඊළඟට මාකට් එකේදී තව සතියකින් දෙකකින් වගේ යද්දී මේකේ මාකට් එකට එනකොට සාමාන්‍යයෙන් 1,25,000ට වැඩි වෙනවා. ඒක තමයි ඇත්තම කතාව. මොකද සාමාන්‍යයෙන් shops වලින් අපි shops වලට එන cost එකත් එක්ක බලවම සාමාන්‍යයෙන් කලින් තිබිච්ච ගානට වඩා රුපියල් 25,000 30,000 අතර ගානක් වගේ වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා අද ඔයා මේ ෆෝන් එක අලුතෙන් ෆෝන් එක ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මේක නෙමෙයි සාමාන්‍යයෙන් හොඳ ෆෝන් එකක් ඔයා බලනවා නම් මේක මම රෙකමන්ඩ් කරනවා. සාමාන්‍ය මිඩ් රේන්ජ් ෆෝන් එකක් විදිහට ගන්න පුළුවන් කියලා මේක. මේක ඇත්තටම හොඳ ගානක් කියන්න පුළුවන්. මේකට සාමාන්‍ය 1,14,000 1,25,000 අතර වගේ ගානකට ඔයාට ගන්න පුළුවන් නම් මේක හොඳ ගානක්. මොකද මේ යන තත්ත්වයේ හැටියට සාමාන්‍ය මොකද මේක අනිවාර්යයෙන් 1,25,000 පයින්නවා. මේක ඊළඟ ස්ටොක් එක ලංකාවට මේ යන තත්ත්වයේ හැටියට ඊළඟට මාකට් එකට එනකොට 1,25,000 නම් පාස් කරනවා අනිවාර්යෙන්. 1,28,000 1,30,000 වගේ ගානකට යනවා මේක. ඒක නිසා දැන් සාමාන්‍යයෙන් ෆෝන් එකක් ගන්න කෙනෙක් ඉන්නවනම් ෆෝන් එකක් බලන කෙනෙක් ඉන්නවා නම් මේ ගැන උනන්දු සාමාන්‍යයෙන් ඔයා බලනකොට මිඩ් රේන්ජ් ෆෝන් එකක් බලද්දි ඇත්තටම මේක A52s එක හොඳ ෆෝන් එකක් කියන්න පුළුවන්. මට ඒකත් පොයින්ට් එකක් දෙන්න උවමනා තිබුණා. මොකද සාමාන්‍යයෙන් ගොඩක් අය හිතනවා ෆෝන් එක ගනිද්දී මොකද්ද හොඳ මේ ගානට මෙච්චර ගාණක් වැය කරන එක හොඳයිද මේ ගානට වැටෙනවද කියන දේ. ඇත්තටම අපි සාමාන්‍ය Apple වගේ ෆෝන් එකක් ගන්නවා සාමාන්‍ය හොඳ ෆෝන් එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන් iPhone 11 එක සහ ඊට උඩින්. මොකද සාමාන්‍ය ඒකත් දැන් යන මේ මාකට් එකට 1,90,000 පයින්නවා 128 storage phone iPhone 11 එක. එතකොට මේක ගනිද්දී අපි සාමාන්‍ය හොඳ mid range ෆෝන් එකක්. මොකද performance දෙන camera quality RAM එක gaming experience එකත් හොඳටම ගන්න පුළුවන් අපිට ෆෝන් එකක් විතර මේක ගන්න පුළුවන්. ඒක නිසා මම රෙකමන්ඩ් කරනවා මේක 1,20,000 කියන ගානට අඩු කියන්නේ රුපියල් 2,000ක් 2,500ක් 3,000ක් අතර එහාට මෙහාට වෙන්න පුළුවන්. ඒ ගාන හොඳ ගානක් මේ වෙලාවේ හැටියට මේ මාකට් එකේ හැටියට. ඒ වගේ මේකේ වීඩියෝ එක බලලා හැමෝම කමෙන්ට් කරන්න. ඒ වගේ මම කැමති ගොඩක් මේකේ වීඩියෝස් වල තියෙන අඩුපාඩු දැනගන්න ගොඩක් අතර මොකද මට උදව්වක් වෙනවා මේ දේවල්. ඒක නිසා කමෙන්ට් කරන්න. මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි එහෙනම් යාළුවනේ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.